आदरे मंग आदरे कतावे आलिया कियनवा खामरे में गिनी दी अला मेक तमाय मम देख लसनम रय लसनम मंगल रय कियला मेहम कियला कियाद्दी मे हमदेम दकिनवा तनु तनु मे हमदेम दक्कट पासे मेहम आलिया तानियम पिस्वेंग वगे कियवन दिया आलियाट कथा करना मे वेलावे तनु आलिया कियला कियनवा आलिया ओया ओय मुनाद करगन्ने यान्ने आलिया नेगटिन्न नेगटिन्न अपि मेतनिन यमु कियला आलिया नम कियान्ने सूरज मगे वेन्नी नेत्तं वेन कागेवत वेन्नी नै एहम नेद तनु मंग ए दे वेन्न देन्नेत नै कियला मे वेलावे आलिया कियनवा कियनवा मे वेलावे तनु आलिया मे पिस्सु नतुव मेतनिन नेगिरला यमु अपिवत पिच्चे कियला मे वेलावे कियनवा आलिया नम तनुट कियान्ने मम मे वगे मंगल रात्रियक मे देन्नट मेहम मम वेन्न तियन्ने नै मम वेन्न तियन्ने नै तनु कियला आलिया कियनवा कियनवा आलिया मे हेमदेम मम विनाश करला दानवा हेमदेम विनाश करनवा कियला तनु कियनवा अपिवत मे गिंदरें पिच्चे अपि मेतनिन यमु कियला कियनवा आलिया कियनवा मट मे हेमदेम अलु वेनकम बलन इन्नोने तनु कियला तनु कियनवा ओय मोन विकारयक्दवा कियवन्ने अपि देन्ना मेतन हिटियोत मेरलेयै अपिव पिच्चिला यन एन्न मात एक यन्न एन्न कियला मे वेलावे तनु एककन यनवा आलियाव एतनिन एलियट गनिहिल्ला आलियट मे वेलावे तनु कियन्ने यद्दि आलिया कियनवा माव अतारिन्न मट हेमदेम अलु वेला यनकम बलन इन्नोने मन यनवा एतोल्ट कियला कियनवा मे वेलावे तनु नवत्त गन्नवा आलियाव तनु कियनवा मोन वगे पिस्सुवक् दालिया वाट हदिला तियेन्नी कवुरु हरि दक्कोत ओया तमाय मे कामरेट गिनी तिब्बे कियला एतकोट मोकद वेन्ने कियला अहनवा मे वेलावे तनु आलिया कियनवा मट किसी देकिन वडक नै सूरज के दिशागे मंगल रात्रियट हदपु ए कामरे गिनीगेन अलुवेनवा मट दकिन्न ओने कियला कियनवा आलिया कोहोमद दन्नै दैन एगोल्लोंगे एगोल्लोंगे हीने सबै करगन्ने एक बिंदिला यन हटी मट बलन्न ओने कियला कियनवा एक निसा दैम्मा मट यन्न ओने मन यनवा कियला यन्न हदनवा तनु कियनवा आलिया ओया कोहेवत यन्ने नै कियला आलिया कियनवा मन यनवा तनु मन यनवा मई कियला කියනවා මට ඒ කාමරය ඇතුළට අනේක ගොඩක් වැදගත්. ඒක නිසා මට යන්න ඕනේ මාව නවත්තන්න එපා තනුව කියලා ආලියා කියනවා. කියනවා මේ වෙලාවේ තනුව. ඇති ආලියා. ඔයා මොකද මේ පිස්සු හැදිලා වගේ හැසිරෙන්නේ? අපි ඇතුළට ගියොත් අපිටත් ලොකු කරදරයක් වෙනවා කියලා ඔයා දන්නව නේද? ඔයාගේ වැඩ නිසා මටත් හිරේ යන්න වෙයි. ඒක නිසා නවතින්න කියලා කියනවා තනුව. කියනවා ආලියා. මට ඔවයින් වැඩක් නැහැ. මට මේ වෙලාවේ ඒ කාමරය ඇතුළටමයි යන්න ඕනේ. මට මේ වෙලාවේ යන්න ඉඩ දෙන්න කියලා මේ වෙලාවේ ආලියා කියනවා. කියනවා තනුව. आलिया नवत्तगेन वाट एतम पीस अई वाट तेरे नत्ते अभी मेतंट की लुक करदर याकना गीयला पोडक्वा तेरे नद गीयला हनवा आलिया के मटे वाई वे मटे अन्न मोन गीयला कीनवा मटे गोल्लोंगे सिहिने बोधवेला बिंदन हटि ये हेमदेम गिनीगेन अलवेलाका मंग इतने इन्नवा गीयला मेवेला भी कीनवा तनु एन मे वाट किसी मध्य तेरे गीयला आलिया वेनवा पीरी पास आलिया इतने अनवा तेक्म सूरज के कारक एनवा सूरज के कारक एनवा तेक्म मेतंटे एनवा दिशा गीयपु कारक मे दिगोलो मे यदि आलिया तनु पातेलाटवा पेन अतिवेन होरें बलंगिना मेवेलावे सूरज दिशा दिहा मेवेलावे दिशा कारक बहलवा कलू कारकिंग इट पास दिशा गावट एनो मेवेलावे सूरज मेवेलावे सूरज की दिशा ओया गुड कोलर तिब्बा मट को आंसर बेरी उना की मेवेलावे सूरज की आने ओ मंग अत्ता गेदरे अतर की दिशा की आकद मट अतर अमतकना ओयागे कोल आंसर करला मेवेलावे सूरज की आने एकटकमाकनाम की मेवेलावे सूरज ही नावे मैं किया दिशा की हरी है नंगा भी दिन्नम एकटम आपुनी सा दिन्नम एकटम गेदरे अमु कीट पास सूरज की ओ किया सूरज दिशा दिन्नम गेदरे अतोलटे अन्न सूदानम बेनवा आलिया तनो बलंग इन्नवा दमकाद वेन्नी मेगोलो गिदे अतोलटे गिरा पास यदा रैम गगन गोड़क बायवेला बरणोसिक पेरवगिन इन्नवा मेवेलावे गगन कौर दिया बलांगिन्ने कैरपोते दिया कियनवा मेवेलावे मुन्नीट शनाया शनाया ओया मितंट इन्न कियला मे गगन गावट इन्न कियनवा गगन निन्न अंदूरट मेवेलावे मुन्नी कल्पना कराने वेन दिया मुन्नी कियनवा मोकटद कियला हनो मुहुने मेवेलावे गगन नाम कियन्ने एन्न एन्न कियला मेवेलावे कियनवा होरेक्वत ऐविल्लद अय्यो मट्ट ओयागावट एन्न कियन्ने कियला कियनवा अरे इन्ने कियला कियनवा कौद इन्ने होरेक्द कियला अहनवा मेवेलावे मुन्नी गगनगे गगन कियनवा होरेक नेवेय्याने कैरपोत्तेक कियला मेवेलावे मुन्नी कियनवा कैरपोत्तेक्द
කියනවා මුන්නේ කොහෙද ඉන්නේ කොකෝ කියලා අහනවා මේ වෙලාවේ කියනවා කැරපොත්තේ තමයි ඔයා එන්න අඳුරට තග්ගල එන්න අඳුරට කියලා මේ වෙලාවේ කියනවා ඒත් ඔයා කැරපොත්තට බයයිද ඒ ඉන්නේ නිකම්ම නිකන් කැරපොත්තෙක් විතරයිනේ කියලා මේ වෙලාවේ ගගන් කියනවා මේ ෆොගි මේ ඔයාමද කතා කරන්නේ කියලා කියනවා ඔව් ඔව් මම තමයි කතා කරන්නේ මේ වෙලාවේ කියනවා ගගන්. ඉතින් ඔයා නම් කතා කරන්නේ ඇයි ඔයාට තේරෙන්නේ නැත්තේ? ඔයා කැරපොත්තට බයයි නේද? ඔයයි මායි දෙන්නම කියලා. මේ වෙලාවේ කියනවා මම කවද්ද කැරපොත්තට බය වුනේ? මේ නිකම්ම නිකන් කැරපොත්තෙක් නේ කියලා. මේ වෙලාවේ මුන්නි කියන්නේ ගගන්ට. ගගන් කියනවා ඔයාට අමතකුණාද? ඉස්සර ඔයයි මායි එක දවසක් අපේ කාමරේට කැරපොත්තෙක් ඇවිල්ලා අපි දෙන්නම දිව්වා. බය වෙලා ගෙදර හැමෝම කට්ටියත් ඇහැරුණා නේද එදා රෑ අපි දුවපු දිවිල්ලට ඉතින් එදා දවස වාට මෙච්චර ගහට අමතකුණාද ඔයයි මායි දෙන්නටම කැරපොත්තට බයයිනේ ඉතින් දැන් කොහොමද වාගේ බය නැති වෙලා ගියේ කියලා මේ වෙලාවේ ගගන් අහනවා මුන්නිගෙන් ඉතින් මේ ඇත්තටම ඉන්නේ ශනාය නෙමෙයිනේ මුන්නිනේ ඉතින් මුන්නි කියනවා එහෙමද කියලා කියනවා එහෙම තමයි ඉතින් ඔයා බයයිනේ කැරපොත්තට කියලා මේ වෙලාවේ මුන්නි කියන්නේ ඔව් ඒ ඉස්සරනේ දැන් නම් මං කැරපොත්තට පොඩ්ඩක්වත් බය නැහැ ඒ බය නිකම්ම දුර වෙලා ගියා කියලා මුන්නි ඔය විදිහට hina වෙමින් කියනවා ගගන් බලන් ඉද්දි ගගන් පුදුම වෙනවා මේ වෙලාවේ මුන්නි යාගේ සරප්පු අරන් කැරපොත්තට ගහන්න යද්දි ගගන් කියනවා ඒ මේ ෆොගි ඔයා මොනාද ඔය කරන්න යන්නේ ඔයා දන්නව නේද කරපොත්ත කොච්චර භයානකද කියලා කියනවා කියන ඔයා ඔහොම සෙරප්පෙන් ගැහුවත් එයා කොච්චර ගඳද ඊ කියලා එයා නිකන් අපිරියාවෙන් මේ වෙලාවේ ගගන් කියනවා මුන්නිට මුන්නි කියනවා ඔයා බය වෙන්න එපා එයා අපි ආඹන්න කලින් එයාව අල්ල ගන්න ඕනේ ඔයා ඔහොමම ඉන්න මම එයා ගැන බලා ගන්නම් කියලා මේ වෙලාවේ මුන්නි කියනවා ගගන්ට කියන ඔයා ඔහොමම ඉන්න කියලා ගගන් කියන ෆොගි ඔයා කරන දේක් කරගන්න ඔය කරපොත්ත මේ පැත්තට නම් එවන්න එපා කියලා එයා බරවන් හිටපු බරණු ශ්‍රෙද්ද එන් එයාගේ මූණේ ඉඳන් මෙයා වා ගන්නවා ගොඩක් බය වෙලා මේ වෙලාවේ ගගන් ඊට පස්සේ මුන්නි ඒ කරපොත්තට සරප්පෙන් ගහලා කරපොත්තව මරනවා මේ වෙලාවේ ගගන් නම් හරිම බයෙන් තමයි බලන් ඉන්නේ මුන්නි කරපොත්තව අරගෙන කියනවා මේ ඉන්නේ කරදරකාරයා කියලා පෙන්නනවා මේ වෙලාවේ ගගන්ට මුන්නි කැරපොත්තව එයාගේ අතින් අල්ලන් පෙන්නද්දි ගගන්ට ගගන් කියනවා ඔය මොනාද ඔය කරන්නේ අහකට දාන්න ඔය සතාව කියලා කියනවා කියනවා මෙයා මැරිලා ඉන්නේ බය වෙන්න එපා මෙයාව අල්ලලා බලන්න මෙයා මැරිලා ඉන්නේ කියලා ගගන් කියනවා ඕක වරන් එහා පැත්තට යන්න කියලා කියනවා මූ මැරිලා ඉන්නේ බය වෙන්න කිසිම දෙයක් නෑ ගගන් බය වෙන්න එපා කියලා කියනවා මූ මැරිලා මූ අල්ලලා බලන්න මූ හපා ගන්න නෑ බය වෙන්න එපා මුන්නි කතා කරමින් කියන්නේ මෙයයි හොඳටම බය වෙලානේ මෙයයි බය වෙන්න එපා මේ පුංචිම් පුංචි කැරපොත්තෙක් මෙයාව නිකන් අල්ලලා බලන්නකෝ මූ මුකුත් කරන්නේ නැහැ දැන් මූ මැරිලා මොකටද බය වෙන්නේ කියලා විසික් කරනවා කැරපොත්තව ගගන් ඉන්න තැනට ගගන් කියනවා මම මේ දේවල් වලට කැමති නැහැ I hate this කියලා මේ වෙලාවේ ගගන් කැරපොත්ත දැන් ඇඳට දැම්මනේ කැරපොත්තව ඇඳට දැම්මට පස්සේ කොහොම මේ කැරපොත්ත කියලා ගගන් බය වෙලා එතනින් ඇඳෙන් පැනලා එතනින් දුවලා යනවා එළියට කියනවා මේ වෙලාවේ මුන්නි කැරපොත්තට මෙයා මෙච්චර බයද ඒක නෙමෙයි දැන් මේ විසික් කරපු කැරපොත්ත කොහෙද ඉන්නේ කොහ මේ කැරපොත්ත කියලා මේ වෙලාවේ මුන්නි ඇඳේ හොයලා බලනවා මේ වෙලාවේදී තමයි දිශා සූරජ් දෙන්නම යාළය ගෙදර ඇතුළට යන්න හදන්නේ ගෙදර ඇතුළට යන්න හදද්දී ලොකු දුමක් එනවා දුමාවට පස්සේ දිශා කියනවා කොහෙන්ද මෙච්චර මේ දුම ඇවිල්ලා තියෙන්නේ කියලා සූරජ් කියනවා ඉන්නකෝ බලන්න කියලා ගෙදර ඇතුලේ දොර අරිනවා දොර ඇරියට පස්සේ දකින්නවා මුළු ගෙදරම ගිනි අරන් තියෙන්නේ ගිනි ගන්නවා මේ වෙලාවේ සූරජ් දකින්නවා මේ වෙලාවේ හිතා ගන්න බෑ මොකද්ද උනේ කියලා මේ වෙලාවේ කියන්නේ දිශා මේක අර මේක මං හිතන්නේ ඉටිපන්දම් වලින් වෙන්නේ නැත්තේ ඉටිපන්දම් පත්තු කරලානේ තිබ්බේ ඉටිපන්දම් වැටිලා වෙන්නේ නැති මොකක් හරි වෙන්නේ නැත්තේ කියලා කියනවා සූරජ් කියනවා ඉන්නකෝ මම මොනා හරි කරන්නම් කියලා දුවල යනවා ඊට පස්සේ දිශාත් ගොඩක් බය වෙලා එහා ගෙදර ඉන්න මිනිස්සුන්ට කතා කරලා කියනවා අනේ පොඩ්ඩක් දොර අරින්නකෝ අපේ ගෙදර ගිනි ගන්නවා කියලා මේ වෙලාවේ කියනවා දිශා ඒ මිනිස්සුන්ට ඉතින් ඒ මිනිස්සු හැමෝම කට්ටිය ඇවිල්ලා බලනවා දිශාගේ සූරජ් ඉන්න ගෙදර ගිනි ගන්න දිහා කියනවා මොකක් හරි කරන්න වෙයි මේකට කියලා මේ වෙලාවේ හැමෝම කට්ටිය බලන් ඉන්න අතරතුරේදී මෙතනට එනවා සූරජ් සූරජ් කියනවා ඔගොල්ලෝ ඔක්කොම හැට වෙන්න මම මේක නිවන්නම් කියලා ඔහොම සූරජ් නිවන්න ට්‍රයි කරත් ඒක හරි ගියේ නැහැ ඊට පස්සේ කියනවා දිශා ඔයා අඬන්න එපා දිශා මම මොන හරි කරන්නම් කියලා මේ වෙලාවේ සූරජ් ඊට පස්සේ ෆෝන් කෝල් එකක් අරන් කතා කරන්නේ ගිනි නිවන හමුදාවට කතා කරලා කියන්නේ ඉක්මනට එන්න අපේ ගෙදර ගිනි ගන්නවා කියලා
මෙවලා මුන්නේ ඒ අරගත කැරපොත් අරන් යද්දී එනවා නතාලි එතනට නතාලි එනවා දැක්කට පස්සේ මුන්නේ ඒ කැරපොත්තව යාගේ හත් දෙකෙන් හංග ගන්නවා ඊට පස්සේ නතාලි කියන්නේ මොනාද ශනාය ආ හංග ගත්තේ මොනාද මොනාද මට පෙන්වන්නකෝ කියලා මේ වෙලාවේ නතාලි අහනවා මුන්නිගේ ඔන්න ඒ විදියට කතාව ඉදිරියට යනවා ඉදිරියේදී බලාපොරොත්තු වෙමු ආදරේ මං ආදරේ තුලින් ඉදිරියට